ගායිස් මම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ පළවෙනි වීඩියෝ එකට. මම ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාලා දැන්ටමත් දැකලා තියෙන තම්බ්නේල් එකෙන් කියලා දෙන්න යන්නේ කිසිම මහන්සියක් නැතුව YouTube AI එකේම වීඩියෝ හදලා කොහොමද YouTube එකට අප්ලෝඩ් කරලා ඇමරිකාව ටාගට් කරන්නේ කියලා. ඉතින් ගායිස් ඇමරිකාවට විතරක් නෙමෙයි මේ කියන්නේ ලංකාවට නම් සුපිරිම වීඩියෝ හදලා YouTube එකට අප්ලෝඩ් කරන්න පුළුවන්. ඉතින් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. ඉතින් ගායිස් කිසිම මහන්සියක් නැතුව මේකෙන් සුපිරිම වැඩක් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට එහෙනම් ඔය යට තියෙනවානේ නිකන් ප්ලස් ලකුණක්. ඒ ප්ලස් ලකුණ ක්ලික් කරන්න. ඉතින් ඔයාලට වෙන උඩ මෙන්න මේ AI ලකුණක් තියෙනවා. මේ AI ලකුණ ළඟ ක්ලික් කරන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ක්‍රියේට් වීඩියෝ කියලා තියෙනවා. ඒකෙන් ඔයාලට වීඩියෝ එකක් හදා ගන්න පුළුවන්. අපි අද මම වීඩියෝ එක කතා කරන්නේ වීඩියෝ එකක් හදලා ඉතින් දැන් ඔයාලට ඕන නම් මියුසික් එකක් හදා ගන්න පුළුවන්. ඕන නම් සින්දුවක් මෙතන හදා ගන්න පුළුවන්. ඉතින් අපි යන් ක්‍රියේට් වීඩියෝ කියන එකට. ඉතින් ඔයාලට ඉතින් කරන්න තියෙන්නේ ඉතින් guys දැන් ඔයාලට කරන්න තියෙන්නේ ChatGPT එකෙන් හරි Gemini එකෙන් හරි ස්ක්‍රිප්ට් එකක ප්‍රොම්ප්ට් එකක් ගන්න තමයි තියෙන්නේ. ඉතින් දැන් මම ඔයාලට පෙන්නන්නම් ඒක කොහොමද කරන්නේ කියලා. ChatGPT එකට ගිහිල්ලා ඔයාලට කරන්න තියෙන්නේ YouTube ඔන්න ඉතින් ගයිස් මෙන්න තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න සිංහල තේරුමක් තියෙනවා. ඉතින් ඔයාලට තියෙන ගයිස් මෙතන තියෙනවානේ ප්‍රොම්ප්ට් එක කියලා. ඒ ප්‍රොම්ප්ට් එක කොපි කරගන්න. ප්‍රොම්ප්ට් එක කොපි කරගෙන අපි දැන් ආයි යන් YouTube එකේ AI එකට. ඒකට ගිහිල්ලා මෙතන තියෙනවානේ describe your idea කියලා. ඒකට අර කොපි කරගත්ත ප්‍රොම්ප්ට් එක මෙතනින් පේස්ට් කරගන්න. ඉතින් ඔයාලට මෙතන තියෙන්නේ මෙතන ඊතලයේ වගේ තියෙන සුදු පාට මේක ඔබන්න. දැන් ඔයාලට පේන ඉතින් මේක 100කට ගියාම වීඩියෝ එක හැදෙනවා. ඉතින් guys ඇත්තටම මේක පට්ටම ලේසි. ඉතින් කිසිම මහන්සියක් නෑ. ඔයාලගේ සෝෂල් මීඩියා පේජ් එකකින්ම නේ මේවා වෙන්නේ. ඉතින් ඔයාලා හැමෝම වගේ සෝෂල් මීඩියා පේජ් එක දානවනේ. ඉතින් කිසිම නෝමල් ඩේටා වියදම් වෙන වැඩක් තමයි මේක. I'm gonna get the quadruple beast burger! Dude, that's literally taller than you. ඉතින් guys ඔයාලා ඇමරිකාව වගේ රට ටාගට් කරනවා නම් අනිවාර්යෙන් දැන් අර මම පෙන්නන විදියට ඒ වීඩියෝ එක ඔතනින් ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් guys ඒ විදිහට ඒ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගෙන ඔයාලගේ CapCut හරි InShot හරි මොකක් හරි එඩිට් කරන ඇප් එකක් ඇතිනේ. ඉතින් මේක ඇඩ් කරගෙන අනිවාර්යෙන් ඔය ඇඩ් කරගෙන අනිවාර්යෙන් අපි දාන්න ඕනි guys ඉංග්‍රීසි කැප්ෂන් එකක්. ඉතින් මම ඔයාලට මේ කැප්ෂන් එක දාන විදිහ මෙතනින් පෙන්නන්නම්. ඉතින් බලා ගන්න. ඉතින් guys ඇමරිකාව වගේ රටකට ටාගට් කරනවා නම් අනිවාර්යෙන් මේක කරන්න ඕනි. ඉතින් මම ඔයාලට සිංහල වීඩියෝ එකක් හදන විදිහත් පෙන්නන්නම්. ඉතින් guys දැන් මම ඔයාලට පෙන්නන්නේ සිංහල වීඩියෝ එකක් හදන විදිය. ඉතින් මම මේ සිංහල වීඩියෝ එක හදන්න අර මං කලින් කරා වගේ ChatGPT එකෙන් ගිහිල්ලා ප්‍රොම්ප්ට් එකක් ඉල්ල ගන්නවා. ඉතින් මම මේකෙන් ඉල්ලන්නේ සිංහල වීඩියෝ එකක් හදන්න ප්‍රොම්ප්ට් එකක් දෙන්න කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති. ඉතින් දැන් මේ ප්‍රොම්ප්ට් එකත් කොපි කරගන්න. ඉතින් guys මේ ප්‍රොම්ප්ට් එකත් කොපි කරගෙන ඔයාලට තියෙන්නේ කලින් වගේ අර තැනට ගිහිල්ලා කොපි පේස්ට් කරන්න. ඉතින් ගයිස් ඔයාලට මේක ලෝඩ් වුණාට පස්සේ රිසල්ට් එක බලා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලටත් කියන්නේ නිකන් ඉන්න එකේ මේ වගේ ලේසි ක්‍රමයක් හරි පාවිච්චි කරලා YouTube එකට වීඩියෝ දාලා සුපිරිම ගේමක් ගහන්න පුළුවන්. ඉතින් ගයිස් මගේ පළවෙනි වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා ලයික් එකක් දාන්න. ඉතින් මගේ වීඩියෝ එකේ අඩුපාඩු තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න එන්න. මං ඊළඟ වීඩියෝ එකේදී මං ඒ අඩුපාඩු හදාගන්න බලන්න. මම අද පීසා එකක් ගෙනාවා. පිස්සුද බං කාගෙන්ද ඒක? ඒක මගෙන් සුපිරි තෑග්ගක්. ඉතින් ගයිස් පැහැදිලි නැති කියලා ඉතින් මං හිතනවා. ඉතින් මම මේ වීඩියෝ හරියටම YouTube එකට අප්ලෝඩ් කරන්නේ කොහොමද කියලා ඊළඟ වීඩියෝ එකකින් කියනවා. ඉතින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා අනිවාර්යෙන් ඉල්ලනවා. ඉතින් ඊළඟ දවසේ සෙට් වෙමු.